තියෙනවා. මේ තියෙන්නේ ඔක වීඩියෝ එක දාන්න පුළුවන්ද? මේ ඔනට හිතන්න එක වසරේ ඉඳලා 11 වසරේ වෙනකම් පන්සිල් ගත්තට පන්සිල් වල තේරුම දන්නේ නැති දරුවෝ අපි ගෙනියේ. බාහිර ලියන්න දන්නේ නැහැ. හැබැයි මේ පොත ඇතුලේ සාර ධර්ම ටික සේරම දරුවන්ට ආස විදින විදියට දරුවට අවබෝධයෙන් කරන්න තියෙනවා. යෝ වද සම්පවනෝ කියලා ඉස්කෝලේ බෑග් එකට පොත් යන දරුවෝ නේ ඉන්නේ. ඊට පස්සේ සමහර වෙලාවට අපි වුණත් පොඩ්ඩක් කල්පනා කරන්න බඩුවක මිල අඩු නම් මේ ළඟ 400යි නම් කොටුවේ රුපියල් 350 නම් අපි යනවා. හැබැයි අපි බස් එකට යන වියදම හිතන්නේ නෑ. ඊට වැඩිය ගාණක් කියලා හිතනවා. හැබැයි මේ පොතත් එක්ක ජීවිතේට තාක්ෂණයත් එක්ක දරුවන්ට සාමාන්‍ය දැනීම මුදල් පරිහරණය ඔය සේරම ගැන ඉගෙන ගන්න පුළුවන්. ඉතිහාසය නෑ කියනවා. මේ තියෙන ඉතිහාසය රටේ ඉතිහාසය කියන්නේ රාජ්‍ය නාමාවලිය විතරක් නෙමෙයි. අපේ රට මෙච්චර දුරට ආවේ කොහොමද? ඒ සේරම අපි ඉගෙන ගන්න ඕනේ. අපි දන්නවද කියන්නකෝ, ඔයාලා දන්නවද කියන්නේ ඇත්තටම ක්‍රිස්තු පූර්ව ක්‍රිස්තු වර්ෂ වෙනස්කම් හදන්න මේ ඉතිහාසය පොත පටන් ගන්නෙ එතන ඉඳලා. වාහනයක මේක අල්ලගෙන ගොඩාක් සමහර තැන්වල කතා වෙනවා. එහෙනම් මේක වාහනයකටත් ඉතිහාසයක් තියෙනවා. කොහොමද විකාශනය වුනේ? බර කරත්තෙන් ගිහිපු අපි ජෙට් එක යන්නේ කොහොමද කියලා දරුවෝ ඉගෙන ගන්න ඕනේ. නේද? එතකොට මේ සේරම මේ පොත ඇතුලේ ඇතුළත් මේ පොත් ටික ඉගෙන ගන්න දරුවා පර්ෆෙක්ට් දරුවෙක්. ගොඩාක් අය අපි කියනවා මේඝ ජයවර්ධන ගැන අහලා ඇති. ඔස්ට්‍රේලියාවේ ලාබාලම නාසා ස්ථානාධිපති. හිතන්න ලංකාවේ දරුවා හිටියනම් යන්න පුළුවන් ඒ දරුවට එතන. නේද? එතකොට අපේ දරුවන්ට එහෙම අයිතියක් නැද්ද හිතන්න? එහෙනම් ලංකාවේ කේම්බ්‍රිජ්, ඔක්ස්ෆර්ඩ් ඔක්කොම එක්සෑම් ටික නතර කරන්න ඕනේ. මේ සාමාන්‍ය රජයේ පාසල් වල දරුවන්ට විතරද මේක තියෙන්නේ? ඉංග්‍රීසි මොඩියුලේ 51 පිටුවේ වැරැද්ද තියෙන්නේ. හැබැයි ඒකේ කොතනකවත් නෑ මේක සර්ච් කරන්න කියලා. අනිවාර්යයෙන්. අපි ඉගෙන ගත්ත ඈන් මූරු මතක ඇති. ඒ වගේ අර ෆොටෝ ටික බලලා විස්තරය ලියන්න තියෙන්නේ. ඉතින් ඕක බ්ලොක් කරලා දැම්මම ඉවරයි නේ. පිටු අයින් කරලා දැම්මම ඉවරයි. ඒ එක පිටුවක් වෙනුවෙන් මේ ටික ආයෙ හරවන්න ඕනේද? නෑ නෑ. අපිට දේශපාලනයවත් ආණ්ඩු විපක්ෂ දන්නේ අපේ දරුවෝ. අපේ දරුවන්ට මේ ටික හරවලා යන්න මම නම් මගේ දරුවා වෙනුවෙන් උපරිම කටයුතු කරනවා. මමත් එහෙමයි. අපිත් එහෙමයි. ඒ වගේම ගුරුවරයෙක් විදියට අනිත් දරුවෝ වෙනුවෙන් මම මේ කටයුතු කරනවා. අපි ඔයාලත් අනිවාර්යයෙන්ම ඒ වෙනුවෙන්ම ඉන්නේ. මේ අනිත් එක මේ වාරේ අපේ දරුවෝ එක වසරේ කොරෝනා වලට අහු වුණ දරුවෝ. අහු වුණ දරුවෝ. හැබැයි අපේ දරුවන්ට අකුරු බැරි වුණේ නෑනේ. නෑනේ. ශිෂ්‍යත්ව පාසල ගානටම ළමයි ගියානේ කිසිම වැඩක් නැති විභාගයක් බව ඇත්ත. ඉතින් මේ වාරේ සාමාන්‍ය පෙළ විභාගේ, උසස් පෙළ විභාගේ, ඊට පස්සේ ආයේ මොනවාද ස්පෝර්ට් මීට් ඔය ටික අතරේ ගුරුවරු ටිකක් අරගෙන මේ පොත හදන්න එන්න කිව්වොත් අපි නෑ ඉතින් නෑ. ඒ ගුරු සංගමයක් කියන්නේ මේ සමස්ත ගුරු ප්‍රජාව නෙවෙයි. දැන් මෙතනින් දෙන්නෙකුට ගිහිල්ලා කියන්න පුළුවන් අපිට අලුත් මොඩියුල් එපා කියලා. ඒ සමස්තය නෙවෙයි. අපි බහුතරේ නේද? ඒක නිසා අපි අපේ දරුවෝ වෙනුවෙන් මේක දිනලම මේ වාරය ඇතුළත කරන්න කියලා බලකමු. අනිත් එක මොඩියුල් 1 සහ 2 වාර දෙකක් නේ. මේකෙත් 1 2 හදිස්සි පොතක විතරයි එකක් තියෙන්නේ. ඉතින් ඒ පොත සම්පාදනය කරගන්න බැරි නෑ. අනිත් එක මේ ඔය දැනට තියෙන අවුරුදු 10 පරණ පොත්වලත් ඕන තරම් මිස්ටේක් තියෙනවා. අපි තියෙනවා, කම්ප්ලේන් කරන්න ගියේ නෑ. අපි ඒක හදාගෙන උගන්වනවා. පොඩි වචනයක් අල්ලගෙන තමයි නටන්නේ. භූගෝල විද්‍යාවෙත් පොඩි පොඩි ගැටලු තිබ්බා. හැබැයි අපි ඒවා හයිලයිට් කරලා දුන්න මේක හදන්න කියලා. අපි උගන්වනකොට ඒක හදනවා. එතකොට ඉංග්‍රීසි මොඩියුලේ මේ ටික මාධ්‍යට දෙන්න නැතුව තිබ්බනේ මේක හයිලයිට් කරලා මෙන්න මෙතන වැරදි කියලා දෙන්න. ඇයි අපේ දරුවොත් එක්ක සෙල්ලම් කරන්නේ? ඔව් මම ඉංග්‍රීසි ගුරුවරියක් ඇත්තටම. මැඩම් දන්නවා. ඔව් ඉතින් ඇත්තටම ඔය කියන ඇත්තටම ඒ පිටුවක පොඩි තැන් හතරක විතර තමයි ඒ වචනේ තියෙන්නේ. ඉතින් ඒක නැතුව අපිට උගන්වන්න බැරි කමක් නෑ. අනිත් එක මම දන්න විදිහට අවුරුදු 13ක් ඉගෙනගෙන ඉංග්‍රීසි අධ්‍යාපනය දාලා එළියට දාන ළමයාට කතා කරගන්න බෑ. මොකද ප්‍රැක්ටිකල් යූස් කරන්න එයා දන්නේ නෑ. ප්‍රැක්ටිකලි කොහොමද මම මේක යූස් කරන්නේ කියලා. හැබැයි මම නිකන් අත්හදා බැලුවා. එතකොට මට තේරුණ දේ තමයි මේ නව අධ්‍යාපන ක්‍රමයත් එක්ක ළමයි ග්‍රූප් කරාට පස්සේ අර කතා කරන්න බැරුව බංකුවේ කොනකට දාලා තිබ්බ ළමයා ලස්සනට කතා කරනවා. Can you tell me? අර චූටි චූටි වචන පුංචි වචනේ ඉඳලා ඒගොල්ලන් අල්ල ගන්නවා. හරි ලස්සනට ග්‍රූප් ඇක්ටිවිටීස් වල නියැලෙනවා. ඔව් මේකේ තාක්ෂණය නෑ කියලා කියනවා. තාක්ෂණයේ ගැටලු වෙනවා නම් එන්නේ දරුවන්ට මගේ විෂය සම්බන්ධව නගරයේ දරුවන්ට විතරයි මේකේ තාක්ෂණය නෑ. මොකද ගඟක් පෙන්වන්න විදියක් නෑ, කන්දක් පෙන්වන්න විදියක් නෑ. දුප්පත් ගම්වල දරුවෝ එළියට අරන් ගිහිල්ලා අනිවාර්යෙන් මේ පුතේ ගඟ කියලා ඉස්කෝලේ එළියට ගියාම කඳු ටික පෙන්වන්න පුළුවන් නේ. නේද? අනිත් එක අපි දුෂ්කර ඉස්කෝලේ වල වැඩ කර අපේ හෑන්ඩ් ෆෝන් එකෙන්. මගේ ඉස්කෝලේ එක කම්පියුටර් එකක් නෑ. හැබැයි උසස් පෙළ ICT දරුවෝ ඉන්නවා උන් විභාගේ පාස් වෙනවා. පාස් වෙනවා. ගුරුවරු කියන්නේ. සමාජයේ මොන හැම බැලුවත් අතලොස්සක් ඇරෙන්න තමන්ගේ මුදල් දීලා දරුවෝ පාස් කරන ජාතියක්. දරුවෝ වෙනුවෙන් පෙනී සිටින ජාතියක්. ඉතින් එහෙම වාසනාවන්ත රටක, එහෙම ගුරුවරු ඉන්න රටක මේක කවුරු හරි ආපස්සට කනවා නම් ඒක ජාතියටම කරන අපරාධයක්. අනිවාර්යයෙන්ම.